Muttiah Muralitharan යනු එතෙක් මෙතෙක් ක්‍රිකට් ඉතිහාසය තුල බිහි වූ දක්ෂතම දඟපන්දු යවන්නා බවට විවාදයක් නැහැ. ඔහු ලෝක වාර්තා රැසකට හිමිකම් කියන ක්‍රීඩකයෙක්. ලෝකයේ එක්දින තරඟ රටාව තුල වැඩිම කඩලුලාභියා වන්නේ Muttiah Muralitharan. ඒ කඩලු 534ක් දවා ගනිමින් ඒ ලයිස්තුවේ ඔහුට පහළින් සිටින ක්‍රීඩකීන් 9 දෙනාම මේ වන විට ජාත්‍යන්තර ක්‍රිකට් පිටියට සමුදී ඇති ක්‍රීඩකීන් වීම සුවිශේෂයි. තවද ලෝකයේ වැඩිම ටෙස්ට් කඩලු දවාගත් ක්‍රීඩකයාද වන්නේත් ඔහුමයි. ඒ කඩලු 800ක් දවා ගනිමින් මෙම ටෙස්ට් කඩලු ලයිස්තුවේ මුරලිට පහළින් සිටින ක්‍රීඩකීන් 12 දෙනාමත් මේ වන විට ජාත්‍යන්තර ක්‍රිකට් පිටියට සමුදී ඇති ක්‍රීඩකීන්. 13 වන ස්ථානයේ හර්භජාන් සිං සිටින අතර 14 වන ස්ථානයේ සිටින්නේ වසීම් අක්‍රම්. හර්භජාන් සිං තවමත් ජාත්‍යන්තර ක්‍රිකට් පිටියට නිල වශයෙන් සමුදී නැහැ. නමුත් මුරලිගේ කඩලු 800 වාර්තාව බිඳහෙලීමට ravichandran Ashwinට හැකි බව ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ හිටපු දඟපන්දු යවන්නෙකු වන බ්‍රෙඩ් හොග් විසින් පවසා තිබෙනවා. ඔහු මේ බව ප්‍රකාශ කර ඇත්තේ ක්‍රීඩා වෙබ් අඩවියක් වෙත තම අදහස් දක්වමින්. ඔහු ප්‍රකාශ කර ඇත්තේ අශ්වින් මේ වන විට ටෙස්ට් තරඟ 78ක් ක්‍රීඩා කරලා කඩලු 409ක් බිඳහෙලා තිබෙනවා. ඔහුට වයස 34යි. මං හිතනවා ඔහු වයස 41ක් 42ක් වනතුරු ජාත්‍යන්තර ටෙස්ට් පිටියේ ක්‍රීඩා කරයි කියලා. ඒ වන විට ඔහු පන්දු යවන්නෙක් ලෙස මීටත් වඩා සාර්ථක වේවි. අශ්වින්ට එංගලන්තය තුල ප්‍රාන්ත ක්‍රීඩා කරලා විශාල අත්දැකීම් රැසක් තියෙනවා. ඒකත් ඔහුට රුකුලක් වෙයි ඉදිරියේදී සාර්ථක වෙන්න. නමුත් වර්තමානයේ තිබෙන නව නීති රෙගුලාසි නිසා පන්දු යවන්නන්ට කඩලු දවා ගන්න අමාරුයි. මං හිතනවා අශ්වින්ට මුරලි සතුව තිබෙන කඩලු 800 වාර්තාව බිඳහෙලීමට හැකි වෙයි කියලා. මම එහෙම කියන්නේ නිකන් නෙමෙයි. අශ්වින් බොහොම උනන්දුවකින් ක්‍රීඩා කරන ක්‍රීඩකෙක්. ඔහු දවසින් දවස අලුත් දේවල් ඉගෙන ගන්නවා. වර්තමානයේ මන් දකින හොඳම පිටදඟ පන්දු යවන්න අශ්වින් යනුවෙන් බ්‍රෙඩ් හොග් විසින් ප්‍රකාශ කර තිබෙනවා. නමුත් අශ්වින් මේ වන විටත් වැඩිම ටෙස්ට් කඩලු ලාභීන්ගේ ලයිස්තුවේ සිටින්නේ 15 වන ස්ථානයේ. ඒ කඩලු 409ක් දවා ගනිමින් වයස 40ක් 42ක් වනතුරුම ක්‍රීඩා කළත් මුරලිගේ වාර්තාව අශ්වින්ට බිඳහෙලිය නොහැකි බවයි IKKAගේ අදහස. ඔබ මොකද හිතන්නේ? අපට කමෙන්ට් කරන්න. IKKA SLK channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. IKKA එනවා ඉක්මනින්ම ක්‍රීඩා තොරතුරු අරගෙන. ඉක්මනින් හමු වෙමු.